පොල් කිරි වලින් කටේම දිය වෙන රසවත් අතුරු පසක් හදන විදිහ අද ඔයාලට මම අරන් ආවේ. රස වගේම හදාගන්නත් ලේසි. බලමු කොහොමද හදාගන්නේ කියලා. පොල් කිරි මිලිලීටර් 400ක් විතර අරගන්න. උගු පොල් කිරි ඕනේ නැහැ. මිටි කිරි, දිය කිරි දෙකම කවලමට අරගන්න. සීනි ග්‍රෑම් 50ක් විතර අරගන්න. ඊට පස්සේ ලිපොන් කරලා සීනි ටික දිය කරගන්න. කිරි ටික රත් වීගෙන එනකොට ජෙලටින් මේස හැන්දක් වගේ එකතු කරගන්න. ජෙලටින් ටික දිය වුණාට පස්සේ තියෙනවා නම් වැලිලා බිංදු 4-5ක් එකතු කරගන්න. කිරි ටික උතුරන් එනකන් තියාගෙන ඉන්නේ නෑ, රත් කරගන්නවා විතරයි. වැනිලා ටික එකතු කරගත්තට පස්සේ ලිපෙන් අයින් කරන්න. ලිපෙන් අයින් කරලා සෙට් කරගන්න භාජනයට දාගන්න. ශීතකරණයේ සාමාන්‍ය කොටසේ තියන්න. පැය 5-6ක් වගේ යනකොට සෙට් කරගන්න පුළුවන්. මේ අතුරු පස කුරුම්බවලට සමාන රසක් එන්නේ කටේම දිය වෙනවා. මම දීලා තියෙන සීනි ප්‍රමාණයම අරගන්න. සීනි ප්‍රමාණය වැඩි වුණොත් රස එහාට මෙහාට වෙන්න පුළුවන්. ඔයාලත් හදලා බලන්න. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ඔයාලට.